ඔයත් මොනයම් හෝ හේතුවක් හින්දා මොටිවේට් වෙලා දවස් 4-5ක් එක දිගටම වැඩ කරලා ඊට පස්සේ හේ බාලා වගේ ඒක හැමම නැති වෙලා යනවාද? ඒ කියන්නේ මොටිවේෂන් එකක් නැති වෙලා පාඩම් කරන එකත් පැත්තකට දාලා ඉන්නවාද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. අපි මේ වීඩියෝ එකෙන් ගේන්නේ එක දිගටම මොටිවේෂන් එක තියාගෙන කොහොමද සුපිරියටම පාඩම් කටයුතු ටික කරගෙන යන්නේ කියලා. එහෙනම් එකතු වෙන්න වීඩියෝ එකත් එක්ක. Hey kid, don't ever let them get inside your head. They'll tell you what to do in life instead. පළවෙනිම එක තමයි මුලින්ම ක්ලියර් ගෝල් එකක් සෙට් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ අධ්‍යාපනයට සම්බන්ධව ඔයා ලොකු අරමුණක් තියාගන්න. ඒ අරමුණ ඉටු කරගන්න තමයි ඔයා මේ පාඩම් කටයුතු ටික කරන්නේ. ඉතින් ඒක ළඟා කරගන්න හින්දා ඔයා ඒක කුඩා කොටස් වලට බෙදා ගන්න. ඒතර මම මේ කාලෙන් මේක අචීව් කරගන්නවා. ඊළඟට මම මේක මේ විදිහට පියවර විදිහට. එතකොට ඔයාලට ගෝල් එකක් තියෙනවා වැඩ කරන්න. ඔයා වැඩ කරන්න ගන්න හැම වෙලේකම මේ ගෝල් එක සිහියට නගා ගන්න. ඔයා හදාගත්ත ගෝල් එක අචීව් කරන්න වැඩ කරන්න පුළුවන් වෙන්න ඔයාටම ආවේනික ෂෙඩියුල් එකක් හදාගන්න. ඒ කියන්නේ පාඩම් කරන්න ප්ලෑන් එක. මේක ඔයාට පුළුවන් දිනපතා පාඩම් කරන්න කොහොමද කියලා හදාගන්න. එහෙම නැත්නම් සතිපතා සතියට ගැලපෙන විදිහට මේ ප්ලෑන් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ ප්ලෑන් එක හදද්දි ඔයා මේකට ඇතුළත් කරන්න ඔයාට පාඩම් කරන්න පුළුවන් වෙලාවල් සහ ඒවදී ඔයා කවර් කරනවා කියලා ටාගට් කරන පාඩමේ කොටස. මෙහෙම පාඩම් කරන්න දවස් 21ක් මේ ෂෙඩියුල් එකට අනුකූලව. මනෝවිද්‍යාඥයෝ කියලා තියෙනවා දවස් 21කට වඩා අපි කිසියම් දෙයක් එකම වෙලාවකට කරගෙන ගියොත් ඒක අපිට පුරුද්දක් බවට පත් වෙනවා කියලා. ඒ කියන්නේ මේ පාඩම් කරන එක ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ දිනචර්යාවේම කොටසක් බවට පත් කරගන්න. හරි. පාඩම් කරන්න ඔයාට ගෝල් එකක් තියෙනවා දැන්. ඒ ගෝල් එක අචීව් කරගන්න ෂෙඩියුල් එකකුත් තියෙනවා. දැන් ඔයා හොයාගන්න ඕනේ ඔයාට පාඩම් කරන්න පුළුවන් පීක්ම ටයිම් එක මොකක්ද කියලා. ඒක පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා. සමහරුන්ට පාන්දර පුළුවන්, සමහරුන්ට රෑ, සමහරුන්ට දවල්. ඒ විදිහට. ඉතින් ඔයා මේ හැම වෙලාවකම පාඩම් කරලා ඔයා බලන්න ඔයාට ගැලපෙන්න හොඳම කොයි වෙලාවද කියලා. ඒ වෙලාව හොයාගන්න. ඉතින් පාඩම් කරන කොටස් වල අත්‍යවශ්‍යම ඔයාට අමාරු බැරෑරුම කොටස් අන්නේ පීක් ටයිම් එකේ පාඩම් කරන්න තියාගන්න. අපි පාඩම් කරද්දි මොටිවේෂන් එක දිගටම තියාගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් ඔයා විසින් ඔයාටම තෑග්ගක් දෙන ක්‍රමයක්. ඒ කියන්නේ ඔයා ඉස්සෙල්ලා ප්ලෑන් කරගන්නවා මේ වෙලාව ඇතුළත මම මේ පාඩමේ මේ කොටස ඉවර කරනවා කියලා. ඉතින් ඔයාගේ ටාගට් එකක් තියාගෙන පාඩම් කරලා ඔයාගේ ටාස්ක් එක වින් කරපුවාම ඔයා හිතා ගන්නවා මම මේ තෑග්ග මටම ගන්නවා කියලා. ඒක මහා ලොකු දෙයක් වෙන්න ඕනේ නැහැ. සමහර ලාවට ඔයා මේ වෙලාව පාඩම් කරාට පස්සේ පොඩි බ්‍රේක් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ කොටස කම්ප්ලීට් කරාට පස්සේ ඔයාට චොක්ලට් එකක් ගන්නවා වෙන්න පුළුවන්. හැබැයි මේකත් මතක තියාගන්න. ඔයාට බ්‍රේක් එකක් ගන්න එක, චොක්ලට් එකක්, ටොෆි එකක් ගන්න එක මහා ලොකු දෙයක් නොවෙන්න පුළුවන්. හැබැයි ඩිසිප්ලින් එකක් තියාගන්න ඔයාගේ ටාස්ක් එක කම්ප්ලීට් කරේ නැත්නම් ඔයාගේ රිවෝඩ් එක ලබන්න සුදුසු නැහැ. ඒකෙන්ද ඔයාට ටැග්ගක් දෙන්න ඔයාගේ ටාස්ක් එකක් කම්ප්ලීට් කරාම. ඉතින් ඒකත් ඔයාගේ මොටිවේෂන් එක තියාගන්න හොඳ උපක්‍රමයක්. ඉතින් ඔයා විවිධ ක්‍රම යොදලා ගොඩක් මහන්සි වෙලා පාඩම් කරනවා වගේම ඔයා පුංචි වෙලාවක් වෙන් කරගෙන ඔයා අනාගතේ ඔයාගේ ගෝල් එක අචීව් කරාට පස්සේ සක්සස් වෙලා ඉන්න විදිහ ඉමැජින් කරලා බලන්න. ඒක මනසින් ඔයා හිතලා මවලා බලන්න ඔයා කොහොමද සතුටෙන් ඉන්නේ කියලා. ඔය O-level කරන ළමයෙක් නම් ඒ නමයක් ගත්තාම ගුරුවරයාට ප්‍රශංසා කරන විදිහ, යාළුවෝ හොඳ කියන විදිහ, ඔයා ඒ අවස්ථාවේ සතුටින් ඉන්න විදිහ ඔයා හිතින් මවලා බලන්න. කැම්පස් එකක ස්ටඩි කරන කෙනෙක් නම් ෆස්ට් ක්ලාස් එකක් ගත්තොත් ඔයාට මොන වගේ සතුටක් ලැබෙයිද? ඔයා ඒක කොයි විදිහට ෆීල් කරයිද? හැමෝම ඔයාට හොඳ කියන විදිහ ඔයා ඒක ගැන සිතින් මවලා ඒ අවස්ථාවේ ජීවත් වෙන විදිහට හිතලා බලන්න. ඒකට පොඩි වෙලාවක් ගන්න. ඉතින් එහෙම අපේ සක්සස් එක අපි ඉමැජින් කරලා බලන එක උදව් වෙනවා අපේ මොටිවේෂන් එක දිගටම තියාගන්න වගේම අපේ ගෝල්ස් වලට ඉක්මනින් ළඟා වෙන්න. ඉතින් මං හිතනවා අපි මේ වීඩියෝ එකකින් කියපු කරුණු ටික ඔයගලන්ට ගොඩක් උපකාරී වෙයි කියලා පාඩම් කරද්දී දිගු කාලයක් ඔයගලගේ මොටිවේෂන් එක තියාගන්න. ඉතින් මේ වගේ වීඩියෝස් තවදුරටත් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. අපේ Azon Science Academy YouTube channel එක subscribe කරන්න, bell icon එකත් click කරන්න, like එකක් දාලා comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් සුබ දවසක්.